ආයුබෝවන්. මම නිරෝධ් කළුකෝට්ටගේ අභිමානවත් සිනෙක් ආදි විද්‍යාර්ථියෙක්. මගේ ෆැකල්ටි එක මැනේජ්මන්ට් ඇන්ඩ් සෝෂල් සයන්සස්, මගේ ඩිපාර්ට්මන්ට් එක ලොජිස්ටික් ඇන්ඩ් ට්‍රාන්ස්පෝර්ට්, මගේ ඩිග්‍රී එක සප්ලයි චේන් මැනේජ්මන්ට්. මම මගේ උපාධිය සම්පූර්ණ කළේ 2024 අවුරුද්දේ. සිනෙක් කැම්පස් මගේ ජීවිතේ අධ්‍යාපනය පැත්තෙන් ලොකු වෙනසක් කරපු තැනක්. ෆුල් ටයිම් ඩිග්‍රී එකක් විදිහට මම මගේ ඩිග්‍රී එක පටන් ගන්නෙ 2020 අවුරුද්දේදී. ඇකඩමික් වැඩවලදී සිනෙක් කැම්පස් එක උපාධි අපේක්ෂකයින් වෙනුවෙන් ලොකු අවධානයක් ලබා දෙනවා. අධ්‍යාපනය ලබා දෙන්න ඉහළ සුදුසුකම් ලත් හොඳම ආචාර්යවරුන් ප්‍රමාණයක් සිනෙක් කැම්පස් එක සතුයි. විශේෂයෙන්ම මම උපාධිය හදාරන කාලෙදී රටක් විදිහට නෙමෙයි ලෝකයක් විදිහටම අපිට කොවිඩ් වසංගතයට මුහුණ දෙන්න සිද්ධ වුණා. නමුත් සිනෙක් විශ්වවිද්‍යාලය කිසිම අවස්ථාවකදී අපේ අධ්‍යයන කටයුතු ප්‍රමාද කළේ නැහැ. ඔන්ලයින් ක්‍රමවේද හරහා මේ සියල්ල ඉතාමත් හොඳින් කළමනාකරණය කරලා අපිට අදාළ කාලයේදී උපාධිය සම්පූර්ණ කරන්න ඔවුන් අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඒ හරහා කිසිදු අතපසු වීමකින් තොරව අපිට අධ්‍යයන කටයුතු කොවිඩ් සමයේදී වුණත් කරගන්න පුළුවන්කම ලැබුණා. ඇකඩමික් වැඩවලට විතරක් නෙමෙයි, එක්ස්ට්‍රා කරිකියුලම් ඇක්ටිවිටීස් වලටත් සිනෙක් කැම්පස් එක ශිෂ්‍යයින්ට ලොකු සහයෝගයක් ලබා දෙනවා. සියලු විශ්වවිද්‍යාලවල සහභාගිත්වයෙන් 2021 වර්ෂයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් පැවැත්වුණු ත්‍රිභාෂා ප්‍රවෘත්ති නිවේදන තරඟාවලියේ තුන්වන ස්ථානය දිනා ගන්න මට සිනෙක් කැම්පස් එක ලොකු ශක්තියක් වුණා. ඒ විතරක් නෙවෙයි, අලුත් අවුරුදු උත්සව, වෙසක් පොසොන් උත්සව ඇතුළු හැම ආගමකම හැම සංස්කෘතික අංගයක්ම අපි සිනෙක් කැම්පස් එක තුලදී සමරනවා. ක්‍රීඩා කටයුතු ඇතුළු ඔබ දක්ෂ ඕනම පැත්තකින් ඉදිරියට යන්න අධ්‍යයන කටයුතු වලට අමතරව ලොකු ශක්තියක් සහයෝගයක් සිනෙක් කැම්පස් තුලින් ඔබට ලැබෙනවා. ඒ හරහා උපාධි අපේක්ෂකයෙක් විදිහට උපාධියක් හදාරන ගමන්ම කැම්පස් අත්දැකීම කියන දේ ඔබට සිනෙක් කැම්පස් එක හරහා ඉතාම හොඳින් ලබා ගන්න පුළුවන්. සිනෙක් කැම්පස් කියන්නේ ඔබේ උසස් අධ්‍යාපනය සිහිනය යථාර්ථයක් කරන තැනක්. උත්සාහයෙන් කැපවීමෙන් ඔබේ උපාධි සිහිනය සැබෑ කරගෙන උපාධියකට එහා ගිය වටිනාකමක් ජීවිතයට එකතු කරගන්න ඔබත් එන්න. සිනෙක් කැම්පස්, Beyond Graduate.